අප්පෝ can මේ මූද බං කැන්ඩි ඇසල කියන්නේ. ඔබ ඔය මූණ පොඩ්ඩක් පෙන්නහන්කෝ. දැන් සෙනසා චණ්ඩියන්නේ ඔබ TikTok එකේ චණ්ඩියෙක්ද? ඈ අපි හුත්තෝ අපි ඇවිල්ලා TikTok කැරියෝ නෙමෙයි හරි. අපි TikTok TikTok ගඳ කැරියෝ නෙමෙයි අපි තොපි වගේ හරිද? අපි TikTok වල ඇත්තෙත් නෑ කැරි කිම්බා මේ. තෝ දැනගනින් තෝ අරන් ඇවිල්ලා කකුල් දෙක කපනවා තෝගේ වේසික පුතා දැනගනින් හරිද පොන්නයා. හීනෙන්ද? උඹලේ අම්මෙන් අහපන් හීනෙන්ද කියලා ඇවිල්ලා උඹලේ අම්මට හිකුවේ තෝ හම්බෙන්න පකයා. හරි උඹලේ අම්මට උඹලගේ අම්මට උඹලේ තාත්තා හරියට ඇඳක් උඩ පළල් කරලා කෙලලා නෑ. ඈත් කරලා කිම්බ ඈත් කරලා හොඳ රිදෙන්න හුකලා නෑ. හරිද? එහෙම හිකුවා නම් තෝ වගේ දරුවෙක් උපදින්නේ නෑ පොන්නයා. ගඳ කැරියා. උඹ කියන දේ අහන්නයි තෝ ග්‍රාම සේවකද පොන්න වේසික පුතා ඈ? දැන් තෝ කියන දේ අහන්න දැන් උඹ කියන දේ අහන්න දැන් උඹ එහා පෑ පොන්නයා. කැරියා ආ නැත්තම් කට පොන්න වේසික පුතා. හරිද? දැන් තෝ කියන දේ අහන්න මං තෝ ග්‍රාම සේවකද ඈ? තෝ මොන හිවල් ගඳ කැරියද කැන්ඩි අසේට පොන්නයා ඈ? කතා කරපන්. කතා කරපන් තෝ මොකද්ද කියන්නේ දැන්? මොකද්ද උඹ බෑ කියනවා නම් කියපන් තෝව මං දන ගස්සලා පෙන්නනවා සතියක් ඇතුළත. ආ ඇයි උඹට පොකේ අරනවා කවුරු හරි කෙඳිරි ගන්න ඇයි උඹ? කෙඳිරි ගන්න ඇයි කියපන් ඉස්සෙල්ලා. උඹ කෙඳිරි ගන්න ඇයි කියපන් කක්කොසියේ ඉන්නේ දැන්. ඈ? උඹ පුළුවන් නම් කෙළිය වලින් දැන් ලයිව් එකක් අරන් උඹ දැන්. තොපේ තාත්තා ඉන්නවද? තොපේ තාත්තා ඉන්නවද? අම්මා ඉන්නවද? හුගන්නෝ මේ අහපන් මේ තොපේ තෝ ඇවිල්ලා තොගේ අම්මා හරිද ලැට් එකට ගිහිල්ලා රෙන්ඩ් ඉඳගත්තට පස්සේ පෝච්චිට වැටිච්ච ගඳ කැරියේ තෝ හරිද බලපිය වේසික පුතෝ තෝගේ කැත විතර රියල් හම්බෙන්න වරෙන් වරෙන් රියල් හම්බෙන්න වරෙන් එහෙනම් තෝ වරෙන් මිනුම් ගොට්ට වරෙන් තෝ ඈ තෝ දන ගසන දනගනි ගඳ කැරියා හරිද පොන්නයා පාකෑ බලපිය තෝ ගඳ කැරියා කැත බලපන් පොන්නයා තෝ නිකන් මේ හිතන් ඉන්නේ මේ උඹ වෙන චරිතයක් කියලාද ඈ කැන්ඩි අසේල නෙමෙයි තෝගේ අම්මට හුකන අසේල දැනගනින් පාකයා හරිද යංගි අසේල ගාන්ධයා මේ තෝ මේ ටික්ටොක් හිවලා හරි තොපේ තොපේ අම්මට ක්ලිනික් යන්න හුකනෝ දැනගනින් වේසික පුතා තොට තොට පුකේ අරින්න ඇවිල්ලා තෝගේ අම්මව ක්ලිනික් යවන්න කැරියා. හිඟන්නා. තෝ හිඟන්න එන්නේ බං තැන් තනි කර හිඟන්නා. අම්මට හුකලාද තාත්තා ෆොටෝ ගහනවා කියන්නේ උඹලගේ ඈ? ඇයි බලේ අම්මට හුකලාද තාත්තා ෆොටෝ ගහන තොපේ යකෝ තෝ ඇවිල්ලා කලවම් කැරි වලින් හම්බෙච්ච ගඳ කැරියේ තෝ තොපේ තොපේ අම්මට පත්තර කාරයෝ මාළු කාරයෝ හුකලා කොරපොතු වලින් හම්බෙච්ච වේසික පුතේ තෝ හරිද කැරියා. අයියෝ කුණු හරප 10ක් ගලපලා කතා කරන්න ඉගෙන ගන්න ඉස්සෙල්ලා පොන්නේ ටික්ටොක් එකේ රඟන්න නැතුව වේසික පුතා. තොට යකෝ කුණු හරප 10ක් හරි මේ අහපන් මෙහාපන් නවත්තපන්. හරි උඹ පුළුවන් නම් කුණු හරප 10ක් ගලපලා වචන ටිකක් වචන 10ක් කියපන්. ඈ මං උඹේ දාරපయ్య කටේ තියන්න වේසික පුතා. ඔකේ උඹ ඉස්සෙල්ලා අයිස් ගහන එක නවත්තපන් පොන්නයා. අය අයිස් කාරයා. ආ ආ ආ මේ කැන්ඩි සේලා යන කේන්ද ගිහිල්ලා මේ අනේ පොන්නෝ මේ දැනගනින් මේ තොපේ අම්මට හුකන්නේ ඇවිල්ලා හරිද දෙබලකට තියලා බලලා හොඳට ඈත් කරලා කකුල් දෙක පළල් කරලා ගැට ගහලා උඹලගේ අම්මව හරිද දාලේ බලලා මගේ දාරපයි යන තොපේ අම්මගේ කිම්බට පුකෙන් ගු පයින්ද හරිද දැනගනින් ගඳ කැරේ හරි වරෙන් හම්බෙන්න. ආ කොළඹ කොහෙද ඉන්නේ? ඔබ මෙහාපන් මෙහාපන් මේ උඹ කොළඹ කොහෙද ඉන්නේ? මට දැන් දාපන් ලයිව් ලොකේෂන් දැන් දාපන්. ආ මං ඉන්නේ මිනුවන්ගොඩ. ආ මිනුවන්ගොඩට වරෙන්. මිනුවන්ගොඩට වරෙන් එහෙනම්. ඈ? ආ මිනුවන්ගොඩ ඔබ ටවුන් එකට වරෙන්. ඉතින් උඹ දාපන්කො ලොකේෂන් එක තෝගේ එක. ඔබ මිනුවන්ගොඩ ටවුන් එකට වරෙන්. ආ මං දාන ලොකේෂන් එක වරෙන් ගඳ කැරියා. තෝ තෝ ඇවිල්ලා තෝගේ අම්මට හුකන්නේ දැනගනින් ඇවිල්ලා තෝ දන ගස්සලා එල්ලනවා දැනගනින් පොන්නේ ඔබ මේ මිනුවන්ගොඩුන්ගේ හැටි දන්නේ නැ තව ගඳ පොන්නේ හරිද? ඔබ මේ හිතන් ඉන්නේ ඔබ මේ චණ්ඩියෙක් කියලා ඔබ එහෙන චණ්ඩියද? උඹ චණ්ඩියද කියපන්කෝ. ෆෝන් යකෝ තෝ ගහන්නේ ෆෝන් වලින් මං බයිලා. මේ අහපන්.